හායි යාළුවනේ ඔන්න අදත් ආවා වයිය කිචන් YouTube channel එකෙන් ඔයාලට තවත් අලුත් රෙසිපි එකක් අරගෙන. ඉතින් අදත් ඔයාලට සොසේජ් වලින් රසම රස කෑමක් හදාගන්න විදිහ කියලා දෙන්නයි ආවේ. ඉස්සෙල්ලාම මම ආරාධනා කරනවා තවමත් මගේ channel එක subscribe කරලා නැති යාළුවන්ට මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification පෙන්නනවා. අපි බලමු අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවාද කියලා. ඉස්සෙල්ලාම මම අරන් තියෙනවා පාන් පිටි කෝප භාගයක්, ඒ වගේම කෝන් ෆ්ලා කෝප භාගයක් අරගෙන තියෙනවා. මේක අත්‍යවශ්‍ය නෑ. තියෙනවා නම් විතරක් ගන්න පුළුවන්. ඒ වගේම බිත්තර එකක් මම අරන් තියෙනවා. සොසේජ් කරල් මම මෙතන 6ක් අරන් තියෙනවා. ඒ වගේම බිස්කට් කුඩු. බිස්කට් කුඩු මේස හැඳි 2යි, ගම්මිරිස් කුඩු තේ හැඳි 2යි. ඒ වගේම ඉඟුරු සුදුලුණු හොඳට තලලා අරගෙන තියෙනවා මේස හැන්දක් වෙන්න. ඒ වගේම ලුණු කුඩු ටිකක් අරගෙන තියෙනවා. මේ අමුද්‍රව්‍ය ටික තමයි අපිට වමනා කරන්නේ. මම ඔයාලට සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් දෙකෙන්ම ටයිප් කරලා දාලා තියෙනවා. ඉස්සෙල්ලාම අපි සොසේජස් ටික අරගන්නවා. සොසේජස් ටික අපි මේ වගේ දෙකට පළලා ගන්නවා. මොකද අපි හදන්න යන්නේ අද සොසේජ් වලින් lollipop. ඉතින් පොඩි අය එහෙම ගොඩාක් කැමති වේවි. මේ වගේ ඔයාලට කපලා ගන්න පුළුවන් අයිස් ඇරලා ගන්න. මම ටිකක් අද අපේ ගෙදර සෙනග වැඩි හින්දා මීට් බෝල්ස් ටිකකුත් ගත්තා. මේ වගේ ටූත් පික් එකක් අරගෙන ටූත් පික් එකට අපි මේ වගේ සොසේජ් කරල ඇතුළට මේ වගේ දාගන්න පුළුවන්. එතකොට ඔයාලට පේනව නේද දැන්ටමත් ලොලිපොප් එකක් වගේම පේනවා. අපි කවර් එක තමයි ඊළඟට හදන්න යන්නේ. මම ටිකක් දිග ටූත් පික් එක අරගෙන තියෙනවා. ඔයාලට පොඩි ටූත් පික්ස් ගන්නත් පුළුවන්. මම මේ පොඩි ටූත් පික් තමයි ගත්තේ මීට් බෝල්ස් වලට ගහගන්න. මේ වගේ ඔක්කොම ටික ගහගත්තට පස්සේ ටූත් පික් ටික අපි එක පැත්තකින් තියලා ලොකු භාජනයක් අරගන්නවා. ඒ භාජනයට පාන් පිටි ටිකයි කෝන් ෆ්ලා ටිකයි එකතු කරගන්නවා. මම කලින් කිව්වා වගේ කෝන් ෆ්ලා අත්‍යවශ්‍ය නැහැ. ගෙදර තියෙනවා නම් විතරක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තලාගත්ත ඉඟුරු සුදුලුණු ටික දාගන්නවා. මතක තියාගන්න ඉඟුරු සුදුලුණු තලාගද්දි හොඳටම පොඩි වෙන්න තලා ගන්න. ඒ වගේම පාන් කුඩු මේස හැඳි දෙකක් මම දාගන්නවා. ගම්බිරිස් කුඩු තේ හැඳි දෙකකුත් දාගන්නවා. ඒ වගේම ලුණු කුඩු මම මෙතන තේ හැඳි එකක් වගේ තමයි එකතු කරගත්තේ. ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මම බිත්තරයකුත් මේකටම එකතු කරගන්නවා. ඒ ටික එකතු කරගත්තට පස්සේ හැන්දකින් හරි මේ වගේ විස්ක් එකකින් හරි හොඳට කලවම් කරගන්න. ඔයාලා සැරට කන්න කැමති නම් තව ගම්මිරිස් එකතු කරගන්න පුළුවන්. අපි ටිකක් උකු බැට එකක් හදාගන්න. ඉතින් උකු බැට එක හදාගන්න නම් අපි මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා. ෆ්‍රෙෂ් මිල්ක් මම කෝප භාගයක් එකතු කරගත්තා. ෆ්‍රෙෂ් මිල්ක් කෝප භාගය මදි නම් ඔයාලට මදි පාඩුවට කිරි එකතු කරගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද උකු වෙන්න ඕනේ තරම කියලා. මම වගේ හොඳට කලවම් කරගන්න. මේ පේනව නේද? මේ වගේ උකු බැට එකක් තමයි ඕනේ කරන්නේ. මේ මම විස්ක් එකෙන් ඉස්සුවාම පේනව නේද? හොඳට ටිකක් ඝන කමට වගේ තමයි ගලාගෙන වැටෙන්නේ. ඉතින් මේ තත්ත්වයට ආවට පස්සේ අපිට පුළුවන් මේක ටිකක් පොඩි බෝල් එකකට දාගන්න. කියන්නේ උසින් වැඩි පළලින් අඩු බෝල් එකකට. එතකොට අපිට අපේ සොසේජ් ටික හරියට කවර් කරගන්න පුළුවන්. මේ වගේ සොසේජ් එකක් අරගෙන ඔයාලට ටූත් පික් එකෙන් අල්ලගෙන මේ වගේ අපේ බැටර් එකට දාලා ටිකක් කලවම් කරලා ගන්න පුළුවන්. බැටර් එක සම්පූර්ණ කවර් වෙන විදිහට. ඒ විදිහට හදාගෙන ඉවර වෙලා හොඳට රත් වෙච්ච තෙල් එකකට දාලා අපිට මේක බැද ගන්න පුළුවන්. ගැඹුරු තෙලේ බදින්න ඕනේ නැහැ. සාමාන්‍ය මේ වගේ තෙල් එකක බැදගත්තාම හොඳටම ඇති. මේ වගේ එකින් එක ටූත් පික් එකෙන් කරක අපේ පේස්ට් එක වටේ කවර් වෙන විදිහට සොසේජ් එක කරකවලා අපිට මේක බැද ගන්න පුළුවන්. බැද ගනිද්දි ගින්දර අඩුවම තියාගන්න. මොකද අපේ මේ බැටර් එක ටිකක් හොඳට කර වෙන්න ඕන නිසා මේ විදිහට එකින් එක කවර් කර දාගන්න පුළුවන්. මේ වගේ රන්වන් පැහැ වෙනකම් බැද ගන්න. දෙපැත්ත හරව බැද ගන්න. ඔයාලා මේක දාපු ගමම බැටර් එක සම්පූර්ණ යටට ගිහිලා සොසේජ් එක මතු වුණොත් ඔයාලා හැන්දකින් හරි උඩින් තව බැටර් චුට්ටක් දාගන්න. එතකොට මේ පැත්තත් සම්පූර්ණ කවර් වෙනවා. ඉතින් මේ වගේ දෙපැත්ත හරව හොඳට මේ වගේ රන්වන් පැහැ වෙනකම් බැද ගන්න පුළුවන්.
බැදගෙන ඉවර වෙලා අපිට මේක බා ගන්න පුළුවන් මේ වගේ රන්වන් පැහැවුනාට පස්සේ. ඉතින් බලන්න ඉක්මනින් හදාගන්න පුළුවන් විනාඩි 10ක් වගේ කාලයක් යනකොට අපි සම්පූර්ණ කෑම එක හදලා ඉවරයි. ඉතින් පොඩි බඩගින්නකට නැත්නම් බබාලගේ පාටි එකකට අමුත් එක්ක ගෙදරට ආවම හදිස්සියෙන් හදලා දෙන්න. ඉතින් බයිට් එකකට වගේත් හොඳයි. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේක try කරලා බලන්න. සොසේජස් විතරයි ඕනේ. ගෙදර පාන් පිටි වගේ දේවල් අනිවාර්යෙන් තියෙන දේවල්නේ. ඉතින් සොසේජ් හරි මීට් බෝල් හරි තියෙනවා නම් ඔයාලට මේ වගේ හදාගන්න පුළුවන්. ඔයාලට දැන් පේනවා මම මීට් බෝල් ටිකත් අර වගේම අපේ පේස්ට් එකේ තවරගෙන බෙදෙන්න දානවා. ඇත්තටම හරිම රසයි. වෙනස් රසක්. සැරට කන්න කැමති අය ටිකක් වැඩිපුර සැර එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ රසට හදාගෙන කන්න. වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක ලයික් කරන්න අමතක කරන්නත් එපා. යාළුවෝ අතරත් ෂෙයා කරන්න අනිවාර්යෙන්ම. ඔයාලත් රස බලලා කොහොමද රස කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මොන හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට්ස් වලින් අහන්න. මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. ඉතින් ඔයාලා මේ වගේ රස කෑම හදන්න කැමති නම් තව මගේ වීඩියෝස් එක්ක එකතු වෙලා ඉන්න මගේ වයේ කිචන් channel එකත් එක්ක. ඉදිරියටත් මේ වගේ වීඩියෝස් වලින් එන්න. එහෙමනම් ගිහින් එන්න. Thank you.